අයිබෝන් සුබ දවසක් වේවා ඉලෙක්ට්‍රොනික ක්ලාස් රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම අද මම කියලා දෙන්නම් අද මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන ඇත්තරම ගොඩක් අයට මේ දවස්වල පවර් කට් එකත් එක්ක අඳුරේ ඉන්න සිද්ධ වෙනවා විශේෂයෙන්ම මේ දිනවල මේ විභාග කටයුතු පැවැත්වෙන නිසා ළමයින්ට ඒ වගේ අවස්ථාවලට මේක ඉතාමත් ප්‍රයෝජනවත් මොකද මේ LED ලයිට් එකට 12 volts නිසා ඔයගොල්ලන්ට විශේෂයෙන් ඉන්වර්ටර් එකක් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. ඒක නිසා කෙලින්ම බැටරි එකක් තියෙනවා නම් 12 volts කෙලින්ම මේ LED පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තම දිගු වේලාවක් මේ LED පාවිච්චි කරන්න පුළුවන්. තම දීප්තිමත් ලෙස මේ LED දැල්වෙනවා. මම මේ ලින්ක් 4ක් දෙන්නම්. AliExpress එකකින් මේක ඕඩර් කරන්න පුළුවන්. සහ මේ වගේ හොඳ රිවිව්ස් තියෙනවා. ඒ වගේම විශේෂම කාරණේ මේවා කස්ටමර් එකේ ඩිලේ එකකින් තොරව SL පෝස්ට් එක හරහාම ඔයගලන්ට ලැබෙන්න සලස්වනවා. ඒ වගේම ෆ්‍රී shipping තියෙන්නේ මේ සියලුම LED වල. එහෙමනම් අද අපි වීඩියෝ එකට යමු. තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරොත් හැමදාම දාන මේ වගේ වීඩියෝ ඔයගලගේ ළඟටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. හරි එහෙමනම් යමු අද වීඩියෝ එකට. එහෙනම් පළවෙනි එක තමයි මේක මේ LED එකට අපි කියනවා මේ විශේෂ LED වර්ගයක්. මේවට කියනවා COB LED. නැත්නම් මේ COB කියන්නේ chip on board. ඒ කියන්නේ මේ LED එකේ SMD LED ඉතාමත් තියෙන ප්‍රමාණය අනුව තමයි මේකේ වොට් එක තීරණය වෙන්නේ. එතකොට මේක ගත්තම මේ LED එක මම පෙන්නන්නම්. මේක වොට් 5-10 ප්‍රමාණ වලින් තියෙනවා. ඉතාමත් පහසු මුදලකට ගන්න පුළුවන්. මේක රුපියල් එක මේ 24 LED. ඒ කියන්නේ මේක SMD LED මෙහි පැත්තට 1 2 3 4යි 5යි 6යි 6 වරක් 4 24යි 24ක ප්‍රමාණයක් තියෙනවා. මේක 12 volts වලින් දැල්වෙන්නේ. විශේෂයෙන්ම මේවා පාවිච්චි කරන්නේ කාර් එකක ඉන්ටීරියර්. ඉතින් අපිට පොඩි කාමරයක් තුලට මේන් එක LED එකක් තිබ්බොත් හොඳටම ඇති 12 volts වලින් දැල්ව ගන්න. ඒ වගේම අඩු කරන්ට් එකක් තමයි වැය වෙන්නේ. එතකොට මේක 24 volt එකක් සාමාන්‍ය රුපියල් 179ක් වගේ වෙන්නේ. බොහොම සුළු මුදලක්. එතකොට අපි ගත්තා මේක 36ක්. මේක 36ක් තියෙනවා SMD LED. එතකොට මේකේ වොට් එක වැඩි. එතකොට මේක රුපියල් 233ක් වගේ වෙන්නේ. මේක ගත්තම 261ක් වන්නේ මේකේ LED 48ක් තියෙනවා. මේක ඉතාමත් වැදගත් වෙයි කියලා හිතන ඔයගොල්ලන්ට මේ LED ස්ට්‍රිප් එකක් ඕඩර් කරන්න. මමත් මේ වගේ කීපයක් ඕඩර් කරලා තියෙනවා. ඒ වගේ මේකේ රිවිව්ස් උත් හොඳයි. සහ ඕඩර්ස් උත් හොඳ ප්‍රමාණයක් තියෙනවා. ඔයගොල්ලන්ට ගිහින් පෙන්නන්නම්. ඒකත් එක්ක ඊළඟ එක තමයි මේක මේ ෆ්‍රී shipping. ඒක ශ්‍රී ලංකාවේ young men economic airmail මේ airmail එකෙන් එන එක අපිට එන්නේ SL post එක හරහා. ඒක නිසා ඔයගොල්ලන්ට මේක පහසුවෙන්ම ලබා ගන්න පුළුවන්. මේ අද මම 4ක් කියලා දෙනවා LEDs. ඒ 4ෙම links all description එකේ දාන්නම් මම. එතකොට මේකේ description එක ගත්තම මේකේ තියෙනවා මේක LED chip type එක COB මම කිව්වා වගේ chip on board කියන type එකේ තියෙන්නේ. එතකොට මේ කහ පාටට මේකේ LED SMD ආකාරයෙන් තියෙන්නේ. එතකොට මේකේ කලර් එක white. මේකේ sockets තියෙනවා. මේ sockets තියෙන්නේ වාහනයක පාවිච්චි කරන නිසා අපිට direct wire දෙකට 12 volts supply දෙන්න පුළුවන්. මේක voltage එක හැබැයි 12 volts only. එතකොට මේකේ power එක 1 watt වල ඉඳලා තියෙනවා ඉස්සරහට. එතකොට මේක අපි 5 watt 10 watt වගේ තියෙන LED හොඳටම ඇති මේ 24 LED එකක් අපිට සාමාන්‍ය කාමරයක් ආලෝකමත් කරන්න මම මගේ ඕඩර් කරලා තියෙන LED ආවට පස්සේ ඔයගලන්ට ස්ට්‍රිප්ස් දැල්වලත් පෙන්නන්න. එතකොට මේකේ 3M glue එකක් තියෙනවා. එතකොට ඔයගලන්ට ඕන නම් මේක කොතනක හරි ඉතා පහසුවෙන් අලව ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ 24 36 මේක 48 ආකාරයෙන් තියෙන SMD. එතකොට මේ තියෙන්නේ මේ වාහනයක නිසා ඒකට කනෙක්ටර්ස් අපිට කෙලින් වයර් දෙක පාවිච්චි කරලා අපේ නිවසක් ආලෝකමත් කරන්න ඉතාමත් පහසුවෙන් මේක හයි කරගන්න පුළුවන්. මම මේ කිව්වා වගේ මේ වාහනයක් ඉන්ටීරියර් වලට තමයි මේක යොදාගන්නේ. නමුත් අපිට බැටරි එකකින් ඉතාමත් පහසුවෙන් ගෙදරට ඉන්වර්ටරයක් රහිතව අපිට මේවා පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ විදුලිය විසන්ධි වෙන අවස්ථාවක. එතකොට මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඊළඟ විශේෂ කාරණේ තමයි මේකේ කස්ටමර් රිවිව් එක. ගොඩක් අය මං හිතන්නේ මේ පාවිච්චි කරන ඇති දැනට. එතකොට මේකෙද්දී මං ගිහිල්ලා පෙන්නන්නම් මෙතන අපේ ශ්‍රී ලංකාවේ රිවිව්ස් කොහොමද කියලා only from මේක ගියාම මේ තියෙන්නේ ගොඩක් කට්ටිය කමෙන්ට්ස් දාලා තියෙනවා හොඳින් වැඩ කරනවා කියලා. ඒ කියන්නේ මේක ඉතාමත් හොඳින් වැඩ කරනවා. ගත්ත අයගේ කමෙන්ට්ස් උත් ඉතාමත් හොඳයි.
එහෙමනම් ඔයගොල්ලන්ට මේ පළවෙනි ප්‍රොඩක්ට් එක හැටියට මේක ලබා ගන්න පුළුවන් අද මේක තමයි පළවෙනි LED ටයිප් එක. එතකොට මේක රුපියල් අඩු මේක රුපියල් 179 ඉඳලා රුපියල් 261 දක්වා වගේ ගන්න පුළුවන්. ඉතාමත් හොඳ දීප්තිමත් ලෙස දැල්වෙනවා. හරි. අපි ඊළඟට යමු දෙවෙනි එකට. මේකත් මේකේ තියෙන විශේෂත්වය ඔයගලන්ට විවිධ ආකාරයේ කලර්ස් වලින් ලබා ගන්න පුළුවන්. ඒකත් අපි ගත්තම නිල් පාට එක 261ක් වෙනවා. කොළ පාට එක තව 261ක් වෙන්නේ. ඒ වගේම මේකේ තියෙන වයිට් එක මේ ඔයගලන්ට තියෙන වෝම් වයිට් එක, yellow එක ඒ වගේ මේක කලර්ස් වලින් තියෙනවා. අර වගේම තමයි මේකත් එන්නේ ෆ්‍රී shipping තියෙන්නේ. SL post එක හරහා තමයි මේකත් එන්නේ. එතකොට ඔයගලන්ට මේකිනුත් අවශ්‍ය නම් ලබා ගන්න පුළුවන් මේ DD strips මේවත් අර 5 watt to 10 watt තියෙන්නේ 12 volts වලින් තමයි වැඩ කරන්නේ. ඉතින් මේකත් අර වගේම තමයි. එතන තියෙනවා මම කිව්වා වගේ chip on board කියන එක තමයි COB කියන්නේ. ඒතකොට කාර් වල ඉන්ටීරියරට මේක 4 watt කියලා එකලු පාර එක රේට් කරලා තියෙනවා. LED quantity එක මේ වගේ වෙනස් වෙනවා. voltage එක 12 volts. එතකොට මේ වගේ මේවා තමයි අපි කියන COB LEDs. මේ වගේ නම් connectors පාසුවෙන්ම අපිට පාවිච්චි කරන්න පුළුවන්. කාමරයකට ඉතාමත් හොඳින් එකක් තිබ්බනම් අපිට දීප්තිමත් දැල්ව ගන්න පුළුවන්. පහසු මුදලකට ගෙන්න ගන්නත් පුළුවන්. ෆ්‍රී shipping තියෙන නිසා මේකේ ඉතාමත් විශාල කලර් රේන්ජ් එකක් තියෙනවා. ඒතර මේ ඔයගොල්ලන්ට උදාහරණයක් ඇටියට මම පෙන්නුවේ මේ වගේ ඉන්ටීරියර් වාහනයක දාන්න පුළුවන්. ඉතින් අපිට නිවසේ පාවිච්චි කරන්න මේවා යොදා ගන්න පුළුවන්. ඒතර මේක තමයි අපේ දෙවෙනි වර්ගය. ළඟට අපි යනවා තුන්වෙනි වර්ගයට. ඒතකොට මේක ටිකක් දිග ස්ට්‍රිප් එකක්. ස්ට්‍රිප් ආකාරයෙන් තියෙන්නේ. ඒතර මේවත් එහෙමයි. මේවත් මේකෙත් වර්ග කීපයක් තියෙනවා. සෙන්ටිමීටර් 17ක දිග රෝ එකක් ඇටියට තියෙන්නේ. ඒතකොට මේකෙත් රුපියල් 200ක වගේ ඉඳලා තියෙනවා ප්‍රයිසස්. ඒතකොට මේකෙත් කලර්ස් තියෙනවා. මේකකුත් ඕගොල්ලන්ට ඕන නම් ගන්න පුළුවන්. මේකත් ෆ්‍රී shipping මම කිව්වා වගේ SL post එක හරහා තමයි එන්නේ. ඒතර මේක ගත්තත් මේක ඔපරේටින් කරන්ට් එක එහෙමත් 0.6ක් ඇම්පියර් වගේ යන්නේ. එතකොට 12 volts ඉතාමත් හොඳින් දැල්වෙනවා මේක. පවර් එක වොට් එක 1.5 වුණාට එළිය ඉතාමත් හොඳින් තියෙනවා වාහනවල පාවිච්චි කරන නිසා. ඉතින් මේකත් ඒ ටයිප් එකේම අර COB ටයිප් එකේ එකක්ම තමයි. waterproof මේ එළිය වුණත් පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට මේකෙත් අර ස්ට්‍රිප් එක තියෙනවා ඔයගොල්ලන්ට ඕන නම් ඒක ටේප් එක තියෙන නිසා අලව ගන්න පුළුවන්. මේකත් ෆ්‍රී shipping යටතේ ගෙන්න ගන්න පුළුවන්. සෙන්ටිමීටර් 17ක් දිගයි. ඒතකොට මමත් මේක ඕඩර් කරලා තියෙන මේවා ආවට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි අපි යමු ඊළඟ වීඩියෝ එකට. ඊළඟ අපේ ප්‍රොඩක්ට් එකට. ඒතකොට මේකත් ඒ වගේමයි. මේක මේ අර new user bonus එකෙන් ගන්න පුළුවන් රුපියල් 3කට වගේ ඕඩර් කරන්න පුළුවන්. එතකොට මේකත් 17 සෙන්ටිමීටර් 17ක් තියෙන 12 volts වලින් වැඩ කරන්නේ. එතකොට මේකෙත් කලර්ස් තියෙනවා. මේකේ ice blue කියලා තියෙනවා, white තියෙනවා, warm white තියෙනවා. ඒ වගේ මේකත් එන්නේ SL post හරහා. එතකොට මේකත් අපි ස්පෙસિෆිකේෂන් බලමු. මේකෙත් මෙතන ඔක්කොම ස්පෙසිෆිකේෂන් තියෙනවා. මේක COB LED bar කියලා කියන්නේ. එතකොට මේක 12 volt DC වලින් වැඩ කරන්නේ 6 watt LED panel එකක් තියෙන මේක 6 watt වෙනකන්. තාමත් හොඳ දීප්තිමත් දැල්ලෙයි මේක. මේන් එක ස්ට්‍රිප් එකක් තිබ්බනම් හොඳටම ඇති. කාමරයකට ආලෝකය ලබා ගන්න. ඉතින් විශේෂම කාරණේ මේ COB types වලදී heat sink අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. heat sink එක ඒක ඇතුළෙම නිර්මාණය කරලා තියෙනවා. විශේෂයෙන් මේවා වාහනවල ඉන්ටීරියර් එකට එන නිසා අපිට ඇඩිෂනල් වෙනම heat sink ලබා දීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. එහෙමනම් අද දිනේ මට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගේන්න අවශ්‍යතාවය තිබ්බේ මේ තමත් පහසු මුදලකට ඉන්වර්ටර් පාවිච්චි කරන්න අපහසු කට්ටියට. මොකද මේ දිනවල ඉන්වර්ටර් වල මිලත් යම්කිසි ප්‍රමාණයක අධික වීම නිසා ඔයගලන්ට පහසුවෙන්ම පුළුවන් මේ විදිහ එකක් ඕඩර් කරගන්න. SL post හරහා ඉක්මනින්ම ලැබෙනවා. සති දෙකක් වගේ ඇතුළත, දෙකක් තුනක් ඇතුළත. ඉතින් ඕනම කෙනෙක්ට මේකක් පහසුවෙන්ම මේ කරන්ට් එක ගිය වෙලාවට 12 volts බැටරි එකක් තියෙනවා නම් ඒ බැටරි එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ලොකු ධාරාවක් ලබා නොගන්න නිසා බැටරි එක නිතර charge කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉන්වර්ටර් එක අවශ්‍යතාවයකුත් නැහැ. ඉතාමත් සුළු මුදලකට මේ වගේ කීපයක් ලබා ගත්තොත් ඕගොල්ලන්ට නිවසේදීම මේ සවි කරගන්න විතරයි තියෙන්නේ.
මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට වැදගත් දෙයක් දැනගන්න හම්බෙන්නේ නැති කියලා. මම මේ හතරෙම ලින්ක්ස් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔබ ඕනම කෙනෙක්ට ගිහිල්ලා මේකෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. මම මේවා මගේ ළඟට ආවම රිවිව් එකක් එක්ක හමු වෙන්නම්. එhmenan තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක click කරන්න. ඔයගලන්ට තියෙන ගැටලු පහළ comment section එකේ comment කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්.